කතාකරන්න මේ අදිසැපියුම් ලේඛනය ගොඩනග නගන ආකාරය අපි දන්නවා ඇත්තටම අදිසැපියුම් ලේඛනයක් කියන එකේදී තියෙන්න පුළුවන් තීරු දෙකයි නේද විචලයන් දෙකයි තියෙන්න පුළුවන් අදිසැපියුම් ලේඛනයක මිල කියන තීරුව තියෙන්න පුළුවන් ඒ වගේම අදිසැපියුම් කියන තීරුව තියෙන්න පුළුවන් ඔච්චරයි අදිසැපියුම් ලේඛනයක තියෙන්න පුළුවන් තොරතුරු එහෙනම් එතකොට මේ කොටස මේ සැපයුම් ප්‍රමාණය ඉල්ලුම් ප්‍රමාණය කියන තොරතුරු ඇයි දීලා තින්නේ? ඒක ඇත්තටම ඕන්නේ නැහැ. නමුත් ඒක දීලා තින්නේ ඇයි? දැන් ඇත්තටම අපිට මෙතන අභ්‍යාසයක් දීලා තින්නේ අදි සැපයුම හොයන්න. අයිත් එහෙමනම් අපිට දැන් ඉල්ලුම් ප්‍රමාණය සැපයුම් ප්‍රමාණය ඕනේ. හැබැයි මතක තියාගන්න. ඔරිජිනල් අදි සැපයුම් ලේඛනයක මිලයි අදි සැපයුමයි කියන විචලන දෙක විතරයි තියෙන්නේ. රයිට්. එහෙමනම් දැන් අපි අදිසැපයුම ගණනය කරමු. රයිට්. මිල 10 දී සපයනවලු 100ක්. 100යි සපයන්නේ. ඉල්ලනවා 500ක්. එතකොට අදිසැපයුම කීයද? අපි හැමතිස්සෙම කොහොමද ගණනය කරන්නේ? අදිසැපයුම ගණනය කරන්නේ සැපයුම් ප්‍රමාණයෙන් ඉල්ලුම් ප්‍රමාණය අඩු කරලා එතකොට 100න් 500ක් අඩු කරනවා 100න් 500ක් අඩු කරාම උත්තරේ ඍණ 400යි ඊළඟට මිල 20 දී අදිසැපියුම් මිල 20 දී සැපියුම් ප්‍රමාණය 200යි ඉල්ලුම් ප්‍රමාණය 400යි 200 ඍණ 400 200 ඍණ 400 උත්තරේ ඍණ 200යි. තුන්වෙනි අවස්ථාවේදී බලන්න වෙළඳපොළ සමතුලිතයි නේද? ඉල්ලන ප්‍රමාණයයි සපයන ප්‍රමාණයයි සමානයි. ඒ කියන්නේ වෙළඳපොළ සමතුලිතයි. බලන්න වෙළඳපොළ සමතුලිතයේදී අදිසැපියුමට මොකද වෙන්නේ කියලා. අදිසැපියුම කීයද? 0යි. අන්න එහෙමනම් හොඳට මතක තියාගන්න. වෙළඳපොළ සමතුලිත වෙන අවස්ථාවේදී අදිසැපියුමත් 0යි. අදි ඉල්ලුමත් ශුන්‍යයි අදි සැපයුමත් ශුන්‍යයි රයිට් ඊළඟට මිල 40 දී 400න් 200ක් අඩු කරන්න තියෙන්නේ එතකොට උත්තරේ ධන 200යි අදි සැපයුම ධන 200ක් තියෙනවා ඊළඟට මිල 50 දී 500න් 100ක් අඩු කරන්න තියෙන්නේ සැපයුම් ප්‍රමාණය 500යි ඉල්ලුම් ප්‍රමාණය 100යි 500න් 100ක් ගියාම උත්තරේ 400යි ඔන්න අපි අදිසැපයුම ගණනය කරා. දැන් එතකොට අපි අදිසැපයුම් ලේඛනය විදියට අපි සලකන්නේ මෙන්න මේ තීරු දෙක විතරයි. ඒක හොඳට මතක තියාගන්න. මිල කියන තීරුවයි අදිසැපයුම කියන තීරුවයි විතරයි. එහෙමනම් අපේ මෙන්න මේ තීරු දෙක අපි දැන් සලකා හරින්න ඕනේ. මේ ඔන්න ඔය තොරතුරු විතරයි ඔයගලන්ට පේන්න ඕනේ. දැන් ඊළඟට අපි කරන්න යන්නේ මේ අදිසැපයුම් ලේඛනය භාවිතා කරලා අදිසැපයුම් වක්‍රය ගොඩනගා ගන්න. දැන් බලන්න අර අදි ඉල්ලුම කියන සංකල්පයේදී කතා කරපු දේවල් ටික ඒ විදිහටම අපි අදිසැපයුම කියන සංකල්පයේදීත් කතා කරමු. ඒතර අදි ඉල්ලුම හරියට අපි අවබෝධ කරගත්තා නම් අදිසැපයුම ආශ්‍රිත දේවලුත් අපිට ඉතාමත් ලේසින් අවබෝධ කරගන්න පුළුවන්. අපි එහෙමනම් අදිසැපයුම් වක්‍රය කියන සංකල්පයට අදාළ මුලින්ම මෙන්න මේ හිස්තන පුරව ගමු. රයිට්. ලියා ගන්න. අදිසැපයුම් ලේඛනය ප්‍රස්තාරගත කළ විට ප්‍රස්තාර ගත කළ විට අදිසැපයුම් වක්‍රය ගොඩනගා ගත හැකිය ඊළඟ වාක්‍ය
අදිසැපයුම් වක්‍රය අදිසැපයුම් වක්‍රය මිල අක්ෂය